ආයිබෝන් යාළුවනි. අදත් how to make YouTube නාලිකාවට ඔබ ආදරෙන් සාදරයෙන් පිළිගනු ලබනවා. ඉතින් අද දවසේ අලුත් වීඩියෝ එකක් අරගෙන නෙමෙයි මම ආවේ. වීඩියෝ මාලාවක පූර්ව දර්ශනය. එහෙම නැත්නම් තේරෙන භාෂාවෙන් කිව්වොත් ට්‍රේලර්ස් එක අරගෙන තමයි මම ආවේ. ෆොටෝග්‍රැෆර්, වීඩියෝග්‍රැෆර්, එහෙම නැත්නම් ෆොටෝග්‍රැෆර් සහ වීඩියෝග්‍රැෆර් කරන්න බලාපොරොත්තු වෙන අයට ඉතාමත් වටිනා software එකක් තමයි Adobe Premiere සහ Adobe Photoshop. ඉතින් යාළුවනි, ෆොටෝග්‍රැෆර් හරි වීඩියෝග්‍රැෆර් හරි කරන ඕනෑම කෙනෙකුට මේ Photoshop සහ Premiere අත්‍යවශ්‍ය software එකක්. මම හිතන්නේ සමහරට ඔය කට්ටිය පාඨමාලාවක් කරලා තියෙනවා. එහෙම නැත්නම් වෘත්තීය වශයෙන් මෙම software ඔය කට්ටිය පුරුදු වෙලා තියෙන්න පුළුවන්. නමුත් සමහර දැන් අපිට මේ Photoshop Premiere වල අමතක වෙනවා. එහෙම නැත්නම් සමහර තැන් වලදී අපි කරන්නේ කොහොමද කියලා අපිට හිතා ගන්න බැරුව වෙනවා. ඉතින් ඒ වාගේ ඒකට පුංචි උදව් වශයෙන් තමයි මම මේ ඔබට උදව්ව වශයෙන් තමයි මේ ඉදිරියට Photoshop සහ Premiere වල යම් දේවල් කරන හැටි කියලා දෙන්නේ. ඉතින් ඒ වගේම Premiere සහ Photoshop මුලින් ඉඳන් පාඨමාලාවක් ලෙස වීඩියෝ ගණනාවකින් ඔය කට්ටිය අරන් එන්න තමයි මම සූදානම් වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ Photoshop සහ Premiere ඉගෙන ගන්න කැමති නම් රැඳිලා ඉන්න how to make YouTube නාලිකාව සමග ඉදිරියට ගෙන වීඩියෝ පාඨමාලා රසක් සමගින් මෙම ඉදිරි වීඩියෝ වලදී Photoshop සහ Premiere සම්පූර්ණ පාඨමාලාව මේ software දෙක මම හිතන්නේ ආරම්භකයන් වශයෙන් beginnersලා වශයෙන් ඔය කට්ටියට ඉගෙන ගන්න සහ ඔය කට්ටිය අමතක වෙච්ච තැන් මතක් කරගන්න පුළුවන් විදිහට වීඩියෝ ක්ලිප් ගොඩක් එකතු කරලා නැත්නම් වීඩියෝ ගොඩක් ඔය කට්ටිය අරගෙන වීඩියෝ පාඨමාලා ගොඩක් අරගෙන මම එනවා ඔය කට්ටිය හමු වෙන්න. දැන් මම how to make YouTube නාලිකාව ඔබ subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම දකුණු පස්සෙන් තියෙන bell icon එක click කරලා තියාගන්න ඉදිරියට එන වීඩියෝ බලන්න. ඉතින් යාළුවනේ ඔය කට්ටිය ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් මේ වීඩියෝ editing software එක Premiere එහෙම නැත්නම් photo editing software එක Photoshop මේ දෙක ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් පහළ comments එකේ දාන්න. ඔයකට තියෙන ගැටලුව මම මේ ගැටලුවටත් හැකි අයුරින් උදව් කරන්නම්, පිළිතුරු දෙන්නම්. ඒ වගේම description එකේ තියෙන මෙම පාඨමාලාව සමග අපේ how to make YouTube නාලිකාවේ chat group එක ඔයකට පුළුවන් ඒ group එකකට add වෙලා ඒ ඔබේ ගැටලු වලට පිළිතුරු සොයන්න. තමයිට මම දැනගන්න දේවලුත් ඔය කට්ටිය දන්නවා වෙන්න පුළුවන්. අපි අපේ දැනුම හුවමාරු කරගන්න තමයි මේ වැඩසටහන නිර්මාණය කරන්නේ. එහෙමනම් යාළුවනේ නොබෝ දිනකින් අපි හමු වෙමු වීඩියෝ එඩිටින් software එකක් වන Adobe Premiere සහ photo editing software එකක්. එහෙම නැත්නම් Premiere වලට අත්‍යවශ්‍යයි. ඔයාලටත් වැඩ කරන්න Photoshop අවශ්‍ය වෙනවා. මේ හැම දෙයක්ම ආරම්භයේ සිට ඔයාලට කියා දෙන වීඩියෝ මාලාවක් සමගින් අපි එකතු වෙමු. දැන් මම how to make YouTube නාලිකාව subscribe කරලා දකුණු පස්සෙන් තියෙන bell icon එක click කරලා එකතු වෙන්න අපිත් එක්ක ආය දවසක අපි වෙමු මේ වගේ වීඩියෝ එකකින් නෙවෙයි අධ්‍යාපනික වීඩියෝ මාලාවක් සමගින්. එහෙනම් ගිහින් එන්නට අවසරයි. ගිහින් එන්න ජය වේවා.